තිසරණ සහිත පංචශීලය සමාදන් වීම සඳහා තුන් වතාවක් නමස්කාරය කියන්න. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධුකාරයක් පවත්වන්න. පූජාවට ප්‍රථමයෙන් කවුරුත් මා කීවාට පසුව මේ කවිය නැවත වතාවක් කියන්න. සාමය සම්පත ලොව ඇති වේවා. සියලුම ලොව දෙවියන් පිබිදේවා. දෙවියන්ටත් මෙම ඇරයුම ඒවා. දෙවියොත් පූජාවට පැමිණෙත්වා. සාධුකාරයක් පවත්වන්න. බුද්ධ ධම්ම සංඝ යන ත්‍රිවිධ රත්නය වන්දනා කර ගැනීම සඳහා කවුරුත් මා කීවාට පසු මේ ගාථා කවි ආදී නැවත වතාවක් කියන්න. නමාමි බුද්ධං ගුණසාගරං තං. සත්තා සදා හොන්තු සුඛී අවේරා. කායෝ ජිගුච්ඡෝ සකලෝ දුගන්ධෝ.. ගච්ඡanti සබ්බේ මරණං අංච. ගච්ඡanti සබ්බේ මරණං වහංච. නමාමි ධම්මං සුගතේන දේසිතං. නමාමි ධම්මං සුගතේන දේසිතං. සත්තා සදා හොන්තු සුඛී අවේරා. සත්තා සදා හොන්තු සුඛී අවේරා. කායෝ ජිගුච්ඡෝ සකලෝ දුගන්ධෝ. කායෝ ජිගුච්ඡෝ සකලෝ දුගන්ධෝ. ගච්ඡanti සබ්බේ මරණං අහංච. ගච්ඡanti සබ්බේ මරණං අහංච. නමාමි සංඝං මුනි රාජ ශාවකං. නමාමි සංඝං මුනි රාජ ශාවකං. සත්තා සදා හොන්තු සුඛී අවේරා. සත්තා සදා හොන්තු සුඛී අවේරා. කායෝ ජිගුච්ඡෝ සකලෝ දුගන්ධෝ. කායෝ ජිගුච්ඡෝ සකලෝ දුගන්ධෝ. ගච්ඡanti සබ්බේ මරණං අංච. ගච්ඡanti සබ්බේ මරණං අහංච. නමස්කාර වේවා බුදුරුවනට. නමස්කාර වේවා බුදුරුවනට. සැමදා මම බුදු සරණ යමි. සැමදා මම බුදු සරණ යමි. නමස්කාර වේවා දම්රුවනට. නමස්කාර වේවා දම්රුවනට. සැමදා සදහම් සරණ යමි. සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට. නමස්කාර වේවා සංඝරුවනට. සැමදා මහා සංඝ සරණ යමි. සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට. නමස්කාර වේවා තුනුරුවනට. සැමදා තෙරුවන් සරණ යමි. සැමදා තෙරුවන් සරණ යමි. සාධුකාරයක් පවත්වන්න. කවුරුත් මේ මොහොතේ කල්පනා කරගන්න ඔබ විසින් තැන්පත් කරන්නට යෙදුනා වූ මල් පහන් සුණු දුම් දැහැත් ගිලන්පස බෙහෙත් ආදී පුද පූජාවන් සියල්ලක්ම අප ලොවුතුරා අමා මහණී බුදුරජාණන් වහන්සේ සිහියට නගා ගනිමින්, උන්වහන්සේගේ කරුණා ආදී ගුණයන් සිහියට නගා ගනිමින්, උන්වහන්සේ අප අතර අද වෙනකොට නැතත් උන්වහන්සේ පිරිනිවන් පා වදාරත් උන්වහන්සේගේ ගුණයන්ට බුදුරජාණන් වහන්සේගේ ගුණයන් උදෙසා ජීවමාන බුදුරජාණන් වහන්සේ නමක් ඉදිරිපස ඉඳලා මම මේ පුද පූජාවන් ශ්‍රද්ධාව ගෞරවය පෙරදරි කරගෙන පූජා කරනවා, පූජා වේවා කියන සිතුවිල්ල සිතේ පෙරදරි කරගෙන මේ ගාථාවන් කියලා කවුරුත් බුද්ධ පූජා කටයුතු සිද්ධ කරන්න. නිවේදයාමි සම්බුද්ධං වීතරාගං මාමුනිං නිමන්තයාමි සුගතං ලෝක ජෙට්ඨං නරසබං ඝනසාරප්පදිත්තේන දීපේන තමදන්සිනා තිලෝක දීපං සම්බුද්ධං. පූජයාමි තමෝනුදං සුගන්ධිකාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගතං සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පටිගණ්හාතු මුත්තමං අධිවාසේතු නෝ භන්තේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පටිගණ්හාතු උත්තම අධිවාසේතු නෝ භන්තේ භේසජ්ජං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු උත්තම අධිවාසේතු නෝ භන්තේ තාම්බූලං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු උත්තම වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුවේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේ තේන ලභාමි මොක්ඛං පුප්පම්මිලායාති යථාහි ධම්මේ කායෝ තථායාති විනාශ භාවං අධිවාසේතු නෝ භන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු උත්තම. සාධුකාරයක් පවත්වන්න. තැන්පත් කරන්නට යෙදුණා වූ මල් පහන් සුවඳ දුම් දැහැත් ගිලන්පස බෙහෙත් ආදී සියලුම පුද පූජාවන් අප ලොවුතුරා අමාමෑණී බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ ලබන මොහොතේ උන්වහන්සේට පිහිට පිළිසරණ පිණිස පැවතිය. ඒ උතුම් ඇසතු බෝධිරාජයාණන් වහන්සේ උදෙසා, ඒ උතුම් ජයශ්‍රී මහා බෝධිරාජාණන් වහන්සේ උදෙසා මේ පුද පූජාවන් පූජා කරනවා, පූජා වේවා කියන සිතුවිල්ල සිතේ පෙරදරි කරගෙන කවුරුත් මේ ගාථාවන් කියලා බෝධි පූජාව සිද්ධ කරන්න. සේවිතං ධම්ම රාජේන නර දේවේහි පූජිතං වන්දාමි බෝධි රාජානං නිබ්බාන සුඛදායකං සේවිතං ධම්ම රාජේන පත්තුං සම්බෝධි මුත්තමං පූජේමි බෝධි රාජානං දීපේන තේන සාදරං. සේවිතං ධම්ම රාජේන. පත්තුං සම්බෝධි මුත්තමං. පූජේමි බෝධි රාජානං. ධූපේන තේන සාදරං. සේවිතං ධම්ම රාජේන. පත්තුං සම්බෝධි මුත්තමං. පූජේමි බෝධි රාජානං. උදකේන තේන සාදරං. සේවිතං ධම්ම රාජේන. පත්තුං සම්බෝධි මුත්තමං. පූජේමි බෝධි රාජානං. පුප්පේනේ තේන සාදරං. සේවිතං ධම්ම රාජේන. පත්තුං සම්බෝධි මුත්තමං. පූජේමි බෝධි රාජානං. ගිලාන පච්චේන සාදරං. සේවිතං ධම්ම රාජේන. පත්තුං සම්බෝධි මුත්තමං. පූජේමි බෝධි රාජානං. තාම්බූලේන සාදරං. සේවිතං ධම්ම රාජේන. පත්තුං සම්බෝධි මුත්තමං. පූජේමි බෝධි රාජානං. සබ්බං සද්ධාය සාදරං. මා කීවාට පසු කියන්න. මාගේ ස්වාමීයු බුදුරජාණන් වහන්සේ කෙලෙසුන් කෙරෙන් දුරු සේක. කෙලෙස් සතුරන් නැති කළ සේක. සියලු පාපයන්ගෙන් මිදුණු සේක. සියලු ලෝවැසියන්ගේ ආමිස පූජා ප්‍රතිපත්ති පූජා සියල්ලටම සුදුසු වන සේක. රහසින්වත් පව් නොකළ සේක. මෙසේ අනන්ත වූ අප්‍රමාණ ගුණ ඇත්තා වූ අසම සම වූ දෙවියන්ට දෙවියු බඹුන්ට බඹු මටම ධර්ම ස්වාමියෝ මගේම බුදු මෑණියන් මගේම බුදු පියාණන් මොහඳුරට ලහිරු මඬලක් වූ කෙලෙස් ගින්නට මහා මේඝයක් වූ ගමනින් ශාන්ත වූ පැවැත්මෙන් සංවර වූ. අනාථ නාථ වූ අසරණ සරණ වූ බුදුරජාණන් වහන්සේට. බෝධිරාජාණන් වහන්සේට. චෛත්‍ය රාජානන් වහන්සේලාට. මේ පහන් ආලෝක පූජා කරමි. පූජා වේවා. මේ සුවඳ දුම් පූජා කරමි. පූජා වේවා. මේ සුවඳ මල් පූජා කරමි. පූජා වේවා. මේ සිසිල් පැන් පූජා කරමි. පූජා වේවා. මේ ප්‍රණීත ගිලන්පස පූජා කරමි. පූජා වේවා. මේ දෑත් බෙහෙත් පූජා කරමි. පූජා වේවා. මේ සියලු පූජාවෝ නිර්වාණ ශාන්තිය පතා සංසාර දුකින් අත මිදීම පතා යහපත් පැතුම් ඉටු වීම පතා සාදර ගෞරවයෙන් පූජා කරමි. පූජා වේවා. පූජාම වෙත්වා. සාධුකාරයක් අපි සියලුම දෙනා එකටම තුන්වන් වන්දනා කරමු. සාධු සාධු සාධු. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. බුද්ධං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහේති. ධම්මං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගා අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ. ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිණෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝක. පස්සාති සංඝං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි. යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයන්නකා වත්තෝ සබ්බඤුතං සත්තා වන්දේ තම් බෝධිපාදපං. ඉමේ ඒතේ මහා බෝධි ලෝකනාථේන පූජිතා අහම්පි තේ නමස්සාමි බෝධිරාජා නමස්තුතේ. පඨමං බෝධි පල්ලංකං දුතියං ච අනිම්මිසං තතියං චංක මනං සෙට්ටං චතුත්ථං රතනාගරං පංචමං අජපාලං ච මුචලින්දේන චට්ඨමං සත්තමං රාජායතනං වන්දේ තං මුනි සේවිතං. මහියංගනං නාගදීපං කල්යාණං පදලාංඡනං දිවාගුවන් දීඝවාපේ චේතියං ච මුදිංගනං තිස්ස මහා විහාරං ච බෝධිං මරිච වට්ටියං සොන්නමාලී මහා චේතිං ථූපාරාම භයාගිරින් ජේතවනං සේල චේතිං තථා කාචර ගාමකං ඒතේ සෝලසටානානි අහං වන්දාමි සබ්බදා. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කම මේ සංඝ සුපටිපන්න අනුත්තර. සාධු සාධු සාධු. මා කියවාට පසු මේ බෝධි පූජා කවි නැවත වතාවක් කියන්න. රන්වන් පාටින් දලුලන බෝධිය. නිල්වන් පාටින් කොළලන බෝධිය. ගෞතම මුනිඳුන් පිට දුන් බෝධිය. අපිත් වදිමු ජය සිරිමා බෝධිය. දඹදිව් තලයේ හටගත් බෝධිය. සඟමිත් තෙරණින් ගෙන වැඩි බෝධිය. ගෞතම මුනිඳුන් පිට දුන් බෝධිය. අපිත් වදිමු ජය සිරිමා බෝධිය. දඹදිව් තලයේ අටගත් බෝධිය. දඹදිව් තලයේ අටගත් බෝධිය. මහා මෙවුනාවේ රෝපිත බෝධිය. මහමෙව්නාවේ රෝපිත බෝධිය. ගෞතම මුනිඳුන් පිට දුන් බෝධිය. ගෞතම මුනිඳුන් පිට දුන් බෝධිය. අපිත් වදිමු ජය සිරිමා බෝධිය. අපිත් වදිමු ජය සිරි මහා බෝධිය. දෙව්ලොව දෙවියන් පුද කළ බෝධිය. දෙව්ලොව දෙවියන් පුද කළ බෝධිය. නා ලොව සතියක් පුද ලද බෝධිය. නා ලොව සතියක් පුද ලද බෝධිය. දෙනොදක් දෙන වඳිනා බෝධිය. දෙනොදක් දෙන වඳිනා බෝධිය. අපිත් වඳිමු ජය සිරිමා බෝධිය. අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. මම මේ මළුවට එනවා යනවා. මම මේ මළුවට එනවා යනවා. බෝ මුල් බෝපත් මට පෑගෙනවා. මුල් බෝපත් මට පෑගෙනවා. සමාව දී මගේ පව් හරවනවා. සමාව දී මගේ පව් හරවනවා. බෝරජුනි මට අවසර දෙනවා. බෝරජුනි මට අවසර දෙනවා. සුදු බුදු රැස් දහරින් ලොව නහවා. බුදු රැස් දහරින් ලොව නහවා. බුදුහාමුදුරු හොඳ බණ දෙසුවා. බුදුහාමුදුරු හොඳ බණ දෙසුවා. පුදමි පහන් මම සිරිපද ගාවා. පුදමි පහන් මම සිරිපද ගාවා. බිඳ භව දුක සැනසුම හිමි වේවා. බිඳ භව දුක සැනසුම හිමි වේවා. අනුන්ගේ උස්මිටිකම් නොපෙනේවා. අනුන්ගේ උස්මිටිකම් නොපෙනේවා. තම යුතුකම පමණක්ම දකීවා. තම යුතුකම පමණක්ම දකීවා. මෙය බුදු සිරිතක් බව වැටහේවා. මෙය බුදු සිරිතක් බව වැටහේවා. සෑම දෙනා ලොව සුවපත් වෙත්වා. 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 මා කීවාට පසු මේ නවග්‍රහ සෙත් ශාන්ති කවි නිවත වතාවක් කියන්න. අරහං බුදු ගුණෙන් මගේ. අරහං බුදු ගුණෙන් මගේ. හිරුගේ අපල දුරු වේවා. හිරුගේ අපල දුරු වේවා. ලෙඩ දුක් බිය නොවී කිසිත්. ලෙඩ දුක් බිය නොවී කිසිත්. සැපත සතුට ලං වේවා. සැපත සතුට ලං වේවා. සම්මා සම්බුද්ධ තෙදින්. සම්මා සම්බුද්ධ තෙදින්. සඳුගේ අපල දුරු වේවා. සඳුගේ අපල දුරු වේවා. මාරක බාධක වැළකී. මාරක බාධක. අපේ පැතුම් ඉටු වේවා. අපේ පැතුම් ඉටු වේවා. විජ්ජාචරණේ බලයෙන්. විජ්ජාචරණේ බලයෙන්. අඟහරු දොස් ඉගිලේවා. අඟහරු දොස් ඉගිලේවා. වස විස ගිනි සතුරු විපත්. වස විස ගිනි සතුරු විපත්. මා වෙත ලං නොම වේවා. මා වෙත ලං නොම වේවා. සුගතෝ බුදු ගුණෙන් මගේ. සුගතෝ බුදු ගුණෙන් මගේ. බුදගේ අපල දුරු වේවා. බුදගේ අපල දුරු වේවා. ගුණ නුවණින් වැඩි සියලු. ගුණ නුවණින් වැඩි සියලු. සැප සම්පත් ඉතිරේවා. සැප සම්පත් ඉතිරේවා. ලෝක විදූ තෙදින් අපේ. ලෝක විදූ තෙදින් අපේ. ගුරුගේ දෝෂ දුරු වේවා. ගුරුගේ දෝෂ දුරු වේවා. සතුට සමාදානය මට. සතුට සමාදානය මට. නිරෝගී සුව වැඩි වේවා. නිරෝගී සුව වැඩි වේවා. අනුත්තරෝ බුදු ගුණයෙන්. අනුත්තරෝ බුදු ගුණයෙන්. සිකුරු අපල දුරු වේවා. සිකුරු අපල දුරු වේවා. සිතුමිණ වැනි රුවන් ගැබෙක. සිතුමිණ වැනි රුවන් ගැබක. ආයුෂ අපේ වැඩි වේවා. ආයුෂ අපේ වැඩි වේවා. පුරිස ධම්ම සාරථි බල. පුරිස ධම්ම සාරථි බල. මහිමෙන් සැඩසෙන සුරාගේ. මහිමෙන් සැඩසෙන සුරාගේ. අපල විකල භූත දෝෂ. අපල විකල භූත දෝෂ. ගැටුම් වැටුම් හා කොඩි වින. ගැටුම් වැටුම් හා කොඩි වින. දුරැර සියලු මෙකී දෝෂ. දුරැර සියලු මෙකී දෝෂ. විලස සාදු ජය බෝරුක. විලස සාදු ජය බෝරුක. ජින පංජරයක් වේවා. ජින පංජරයක් වේවා. සෙනසුරු දොස් දුරු වේවා. සෙනසුරු දොස් දුරු වේවා. සත්තා බුදු ගුණෙන් අපේ. සත්තා බුදු ගුණෙන් අපේ. රාහු අපල දුරු වේවා. රාහු අපල දුරු වේවා. යක්ෂ ප්‍රේත වින බන්ධන. යක්ෂ ප්‍රේත වින බන්ධන. අහෝසි වී සැප වේවා. අහෝසි වී සැප වේවා. භගවා යන විදු රවියෙන්. භගවා යන විදු රවියෙන්. කේතු අපල දුරු වේවා. කේතු අපල දුරු වේවා. අපේ කයට බසට සිතට. අපේ කයට බසට සිතට. සැප සන්තොස වැඩි වේවා. සැප සන්තොස වැඩි වේවා. මකර කුම්භ මිථුන තෙරැස. මකර කුම්භ මිථුන තෙරැස. මාරක බිය දුරු වේවා. මාරක බිය දුරු වේවා. කැපී කෝටියක්ම දෝෂ. කැපී කෝටියක්ම දෝෂ. අපේ ජය මග හෙළි වේවා. අපේ ජය මග හෙළි වේවා. සිංහ මේෂ ධනු තුන් රැස. සිංහ මේෂ ධනු තුන් රැස. බාධක බිය දුරු වේවා. බාධක බිය දුරු වේවා. තිසරණ සරණින් ජයසිරි. සරණින් ජයසිරි. සුබ සෙත අපේ ලං වේවා. සුබ සෙත අපේ ලං වේවා. මීන කටක මිථුන තෙරැස. මීන කටක මිථුන තෙරැස. සැම ග්‍රහ දොස් දුරු වේවා. සැම ග්‍රහ දොස් දුරු වේවා. ජීව සිද්ධි බලය අපේ. ජීව සිද්ධි බලය අපේ. බුදු සරණින් සුරැකේවා. බුදු සරණින් සුරැකේවා. වෘෂභ කන්‍ය තුලා තෙරැස. වෘෂභ කන්‍ය තුලා තෙරැස. සැම ග්‍රහ දොස් දුරු වේවා. සැම ග්‍රහ දොස් දුරු වේවා. දම් සරණින් අපේ අපල. දුරු වී සිරි සෙත වේවා. රාහු කේතු රවි සඳු කුජ. බුධ ගුරු කී සහ සෙනසුරු. නීච පාප අපල මගේ. සඟ සරණින් දුරු වේවා. තෙරුවන් ගුණ සුවඳ අමා. ඔසුවෙන් මට සැප වේවා. මගේ ගෙදර අයට මටද. ජය සිරි සෙත සැලසේවා. ජය සිරි මා බෝ රජුගේ. දක්ෂිණ ශාඛා සෙවණේ. දීප ධූප මල් සුවඳින්. ගිලන් පසින් පුද දෙමිනේ. දහස් දෙනා එක් රොක් වී. කරන මේ පින් මෙත් සිතිනේ. මිය ගිය අප නෑ මිතුරන්. සැම දෙන පින් ලැබ ගන්නී. සාධුකාරයක් පවත්වන්න. අපි සියලුම දෙනා මෙතෙක් වේලා සිද්ධ කරගන්නට යෙදුනා වූ කුසල බලයන් පුණ්‍ය බලයන් අපවත් ශාසනයත් රකින දෙවියන්ටත් මියගිය ඥාති වර්ගයාටත් ගාථාවන් කියවමින් අනුමෝදන් කරමු. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරං. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච පීතු භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමි බාල සමාගමෝ සතං සමාගමෝ තු යාව නිබ්බාන පත්තියා. ඉදම් මේ පුඤ්ඤං ආසවක්ඛයාවහං හෝතු සබ්බ දුක්ඛා.